දෙවනියට මම කතා කරන ප්ලගින් එකට ඔයාලා YouTube content creator කෙනෙක් නම් අතිශයම කැමති ප්ලගින් එකක් වෙයි මේක. තමන්ගේ වැඩ ලේසි කරන ප්ලගින් එකක් වෙයි. ඔයාලා හැමෝම දන්නවනේ YouTube එකේ අපිට time stamp add කරන්න පුළුවන් කියලා. අපි හිතමු ටිකක් දිග වීඩියෝ එකක් අපි අප්ලෝඩ් කරනවා. මේකේ එක එක section වල එක එක topics කතා කරනවා. ඉතින් YouTube වල feature එකක් දීලා තියෙනවා අපිට පුළුවන් time stamp create කරන්න. වීඩියෝ එක බලන්න එන කෙනාට හැකියාව තියෙනවා. එයාට අවශ්‍ය part එකට කෙලින්ම ජම් කරන්න. ඉතින් time stamp නොදා අපි වීඩියෝ එක අප්ලෝඩ් කරොත් සමහරලාට viewers ලා එන ප්‍රමාණය අඩු වෙනවා. මොකද වීඩියෝ එක සෑහෙන දිගයි. එයාට අවශ්‍ය point එක කොතනද තියෙන්නේ කියලා එකපාරට හොයාගන්න බෑනේ. මුළු වීඩියෝ එකම බලන්න සිද්ධ වෙනවා. හැබැයි මේ time stamp දාන එකෙන් අපිට viewers ලා ඒ වගේම subscribers ලා අපේ channel එකේ පැත්තට නැඹුරු කරගන්න පුළුවන්. ඉතින් අපි normally time stamp දාදි කරන්නේ මුලින්ම වීඩියෝ එක අප්ලෝඩ් කරනවා. ඊට පස්සේ YouTube එකෙන්ම වීඩියෝ එක බල එතන time එක මොකක්ද කියලා note කරගෙන time එක දානවා. ඊට පස්සේ අපිට අවශ්‍ය chapter එකේ නම දානවා. හැබැයි මේ වැඩේ අපි Adobe Premiere වල edit කරද්දිම අපිට chapter එකේ time එක ඒ වගේම chapter එකේ title එක දාලා මේක ලේසියෙන්ම YouTube එකට copy කරගන්න පුළුවන් කිව්වොත් ඔයා විශ්වාස කරනවද? ඔව් එහෙම පුළුවන්. YouTube chapter plugin එක download කරගන්න website එකට ආවට පස්සේ ඔයාට මේ විදිහට interface එක බලා ගන්න පුළුවන්. මම මේ විදිහට පහතට scroll කරනවා. scroll කරාට පස්සේ ඔයාට how to install Premiere plugin කියන section එකේ ඔයාට මෙන්න මේ link එක click කරලා මේ plugin එක සරලවම download කරගන්න පුළුවන්. download කරගත්තට පස්සේ ඔයාට මේ විදිහට zip file එකක් තමයි download වෙන්නේ. මම මේක right click කරනවා. right click කරලා 7 zip වලින් මේක extract කරගන්නවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට folder එකක් ආවා. මේ folder එකේ ඇතුලේ කිසිම installation setup එකක් නැහැ. අපිට කරන්න තියෙන්නේ මේ folder එක අපේ Premiere location එකකට copy කරන එක. ඉතින් ඒකට මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ මේ file එක right click කරන්න. ඊට පස්සේ මම මේක copy කරගන්නවා. ඊට පස්සේ මම යනවා මගේ this computer එකට. ඊට පස්සේ Windows partition එකට. මම Premiere install කරලා තියෙන Windows partition එකට නිසා මම Windows partition එකට යන්නේ. ඔයා Premiere කොහෙද install කරලා තියෙන්නේ ඒ location එකට යන්න. මම යනවා program file වල Adobe. ඊට පස්සේ මෙතන Adobe Premiere මම select කරනවා. ඊට පස්සේ මෙතන folder එකක් බලා ගන්න පුළුවන් CEP කියලා. මේක double click කරනවා. ඊට පස්සේ extension folder එක ඇතුළට යනවා. මෙන්න මෙතන ඔයාට බලා ගන්න පුළුවන් extensions කිහිපයක් තියෙනවා. සරලවම ඔයාට කරන්න තියෙන අර copy කරගත්ත file එක මෙතනට paste කරන එක. ඔයාට පේනවා ඇති මේ තියෙන්නේ මගේ YouTube chapter plugin එක. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේක minimize කරලා හෝ cancel කරලා යන්න Adobe Premiere එකට. Adobe Premiere open කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මම දැනටමත් project එකක් open කරගෙන තිනවා. ඒ වගේම ඒකේ markers කිහිපයක් මම මෙතන create කරගෙන තිනවා. ඉතින් YouTube වල වගේම තමයි අපිට හැකියාව තියෙනවා මේ project එක කරද්දිම markers add කරලා ඒ තැන එන title එක මොකක්ද කියලා නම් කරන්න. ඉතින් මේ වැඩේ පොඩ්ඩක් demonstrate කරලා පෙන්නන්න. මම අලුත් timeline එකක් create කරගන්නවා. හරි මේ තියෙන මගේ project එක. ඒ වගේම ඔයාලට පේනවා ඇති කලින් තිබ්බ markers එකක්වත් නැහැ. මුලින්ම ඔයාලට කරන්න තියෙන project එකේ මුලටම ගිහිල්ලා mark එකක් create කරගන්න ඕන. අනිවාර්යෙන්ම YouTube එකේ chapters create කරනවා නම් මුලින්ම 00 කියන mark එක අනිවාර්යෙන්ම add කරන්න ඕන starting mark එක විදියට. ඉතින් මම කරන්නේ Premiere timeline එකේ මුලටම ගිහිල්ලා keyboard එකේ M අකුර press කරනවා. ඊට පස්සේ mark එකක් create වෙනවා. මම නැවතත් M අකුර press කරාට පස්සේ අපිට හැකියාව තියෙනවා මේ එන window එකෙන් ඒ mark එකට කැමති name එකක් දෙන්න. මම මෙතන intro කියලා name එක දෙනවා. ඊට පස්සේ මම කරන්නේ මේ වින්ඩෝ එක ඕකේ කරනවා. ඊට පස්සේ මම නැවතත් ඉස්සරහට එනවා. ඔයා ඩිසයිඩ් කරන්න ඔයාගේ ඊළඟ ටොපික් එක පටන් ගන්නෙ කොතනින්ද කියලා. අපි හිතමු මෙන්න මෙතනින් මගේ ඊළඟ ටොපික් එක පටන් ගන්නවා කියලා. ඉන්ට්‍රෝ එක ඉවර වෙලා මම කරන්නේ මගේ ටයිම්ලයින් එක එකපාරක් සිලෙක්ට් කරනවා. මතක ඇතුව ඔයාගේ වීඩියෝ එකක් සිලෙක්ට් කරන්න එපා. එතකොට වීඩියෝ එකට මාක් එක ඇඩ් වෙන්නේ මේ විදිහට ටයිම්ලයින් එක එකපාරක් සිලෙක්ට් කරන්න. ඊට පස්සේ කීබෝඩ් එකේ M අකුර එකපාරක් ප්‍රෙස් කරන්න. ඔයාට පේනවා ඇති මාක් එකක් ක්‍රියේට් වුණා. නැවත M ප්‍රෙස් කරාට පස්සේ ඔයාට ඒ මාක් එකට කැමති නමක් දෙන්න පුළුවන්. අපි හිතමු ඒ විදිහට නමක් දෙන්න අමතක කළා. ඔයා මේ විදිහට මාක් එකෙන් ඉස්සරහට ප්ලේ හෙඩ් එක ගෙනියනවා. එහෙම වුණොත් ඔයාට කරන්න තියෙන්නේ මේ මාක් එක ඩබල් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට මේ නමක් දෙන වින්ඩෝ එක ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේකට දෙනවා topic 1 කියලා. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ වින්ඩෝ එක ඕකේ කරන්න. ඉතින් මේ විදිහට ඔයාගේ topics පටන් ගන්න තැනින් සරලවම ඔයාට කරන්න තියෙන්නේ මාක් එකක් ඇඩ් කරලා ඒ මාක් එකට title එකක් දෙන එක විතරයි. මම නැවතත් යනවා මගේ පරණ project එකට. මෙන්න මේකට ඔයාට පේනවා ඇති මේකේ මම ඒ විදිහට
මාකර්ස් ක්‍රියේට් කරගෙන තියෙනවා. ඉතින් මේ විදිහට මාකර්ස් ඇඩ් කරගෙන ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ යන්න Premiere වල window tab එකට. ඊට පස්සේ මෙන්න මෙතන extensions වලට යන්න. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් JSyntax workflow කියලා අපේ plugin එක තියෙනවා. මම මේක select කරනවා. select කරාට පස්සේ ඔයාලට මේ විදිහේ interface එකක් එනවා. ඔයාලට පුළුවන් මේක කැමති විදිහකට resize කරගන්න ඔයාලට අවශ්‍ය නම්. ඒ වගේම තමයි ඔයාලට මෙන්න මේ section එකෙන් drag කරලා ඔයාලට පුළුවන් ඔයාගේ අවශ්‍ය කරන window එකකට මේක drop කරගන්න උනත්. හරි ඊට පස්සේ මම කරන්නේ මේ plugin එකේ ඔයාලට බලා ගන්න පුළුවන් copy markers to clipboard කියලා section එකක් තියෙනවා. මේක select කරනවා. select කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මම Adobe Premiere එකේ දුන්න හැම marker point එකකට අදාළ title එකක්ම ඒ වගේම ඒකට අදාළ time එක copy වෙලා තියෙනවා. ඉතින් සරලවම ඔයාලට කරන්න තියෙන්නේ මේ ටික highlight කරන්න. highlight කරලා Ctrl C press කරලා copy කරගෙන ගිහිල්ලා ඒ වගේ YouTube වීඩියෝ එකේ description එකට මේ ටික paste කරන්න. ඊට පස්සේ ඔයාලට කිසිම වදයකින් තොරව මේ time stamp create කරගන්න පුළුවන්.